අපි බලමු PC එකට කොහොමද හරියට ඩ්‍රයිවර්ස් දාගන්නේ කියලා. මුලින්ම ඔයාලා මගේ වීඩියෝ එකට ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එකෙන් ගියොත් ඔයාලට පුළුවන් ඔයාගේ ග්‍රැෆික් කාඩ් එකට අනුව තියෙන ඔෆිෂියල් වෙබ්සයිට් එකට යන්න. ඒ ඔෆිෂියල් වෙබ්සයිට් එක ඔයාගේ ග්‍රැෆික් කාඩ් එක අනුව යන්න ඕනේ. Intel nvidia කියන සමාගම් දෙකේම ලින්ක් එකට දාලා තියෙන වෙබ්සයිට් වල ලින්ක්. ඒකෙන් ඔයා යන්න. මම තව දෙයක් කියන්න ඕනේ. මම AMD වල ග්‍රැෆික් කාඩ් ගැන දන්නේ නැති හින්දා මම ඒක දාලා නැහැ. මම දාලා තියෙන හුඟක් අය ලංකාවේ පාවිච්චි කරන්නේ Intel nvidia ග්‍රැෆික් නිසා මම මේ දෙක විතරයි ගෙනාවේ. මම ඔයාලට පෙන්වන්න ඕන ඉඳ කලින් වෙබ්සයිට් වලට ඇවිදින් තිබ්බා. යට ලින්ක් එකෙන් ආපුවම ඔයාලට Intel වෙබ්සයිට් එකේ මේ විදිහට තමයි මුල් ඉන්ටර්ෆේස් එක පෙන්වන්නේ. ඒ වගේම මෙන්න මෙතන යට තියෙනවා ඩවුන්ලෝඩ් සෙන්ටර් කියන්නේ. ඒකට තමයි මුලින්ම ඔයාලා යන්න ඕනේ. ඒකට ගියාපුවාම මේ වගේ තැනකට තමයි ඔයා වෙන්නේ. මෙතන ඔයාලට graphics කියලා දිනවා. ඒකට යන්න ඒකට ක්ලික් කරන්න. ඊට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි ඔයා ලෝඩ් වෙන්නේ. මෙන්න මෙතන refine by කියලා ඉස්සරහින් පොඩි details වගේ පුරවන්න දාලා තියෙනවා. මෙතන graphics කියන එකේ යට ඊතලයේ උඩ ක්ලික් කරොත් ඔයාලට අහලා තියෙනවා ඔයා මේ වෙබ්සයිට් එකේ ඔයාලට ඕන කරන දේ මොකක්ද කියලා. අපිට දැන් ඕනේ කරන්නේ graphics ඉන්න. graphics කියන එක දෙමු. ඊට පස්සේ which type කියලා එකක් තියෙනවා. ඒක උඩ ගියට පස්සේ ඔයාගේ processor එකේ type එක. මෙහෙමයි. ඔයාට Intel graphics card වල drivers ගන්නත් පුළුවන්. CPU වල drivers ගන්නත් පුළුවන්. මෙතන ගා focus තියෙන CPU Intel graphic card අලුත් හින්දා මෙතන මම Intel HD graphic family කියන එක දෙනවා. ඊට පස්සේ මෙතන ආයෙ අලුතෙන් වෙනම ඉන්ටර්ෆේස් එකක් ලෝඩ් වෙලා තියෙනවා. මෙතන download by කියන එකට drivers කියන එක ඔයා දෙන්න ඕනේ. දීලා ඉවර වෙලා මෙතන operating system එක ඔයාගේ දැන් PC එකේ run වෙන Windows දෙන්න පුළුවන් ඔයාට. Windows මෙතනින් මම දෙනවා 1064 bit කියලා. දීලා මම මෙතන දැන් ෆිල් කරගත්තා. එතකොටම ඔයාට මෙතන යටින් ඔයාගේ PC දුන්න මෙතන පුරවපු details වලට අනුව මෙතන graphic card වල drivers හදලා තියෙනවා. මේ විදිහට ඔයාලට graphic card වල operating system එක අනුව ඔයාලට වැරලා තියෙන drivers ඔයාලට මෙතනින් download කියන එක දුන්න ගමන් ඔයාගේ FTM එකට ඒ කියන්නේ IDM internet download manager නම් FTM free internet download manager නම් පාවිච්චි කරන්න ඒකට කෙලින්ම load වෙනවා. ඔයාලට මෙතනින් download දුන්නාම download කරගත්ත හැකි. මම දැන් මේක cancel කරනවා. ඊට පස්සේ මම මෙතනින් ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේක ඉවරයි දැන් මෙතනදී. මම ඊළඟට ඔයාලට කියලා දෙන්න යන්නේ nvidia සමාගමේ graphic card එක drivers කොහොමද download කරගන්නේ කියලා. ඔයා ඒකට nvidia website එකට යන්න. යට link එක දාලා තියෙනවා description එකේ. ගියාපුවාම ඒකේ ඉන්ටර්ෆේස් එක මේ වගේ තමයි ඔයාලට පෙන්වන්නේ. මේ වගේ ඉන්ටර්ෆේස් එකක් පෙන්වනවා නම් ඔයා මෙතන drivers කියන එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මේ වගේ තැනකට තමයි ඔයා වෙන්නේ. මෙතන මුලින්ම product එකේ type එක තෝරන්න කියලා තියෙනවා. මෙතන product name තියෙනවා. ආට nvidia RTX අලුත්ම card එකක් ගත්තා. ඒක 3D vision මේ card වල නම් තියෙන Titan card තියෙනවා. Tesla card තියෙනවා. මෙතන මම තෝරගන්නවා GeForce. ලංකාවේ හුඟක් අය පාවිච්චි කරන GeForce හින්දා මම GeForce තෝරගන්නවා. ඊට පස්සේ product series එක අහලා තියෙනවා. මෙතනදී කියලා දෙන්න ඕනේ මේ voltage එකට අනුව තමයි GT හරි GTX හරි කියන එක වෙන් වෙන්නේ. ඔයාගේ GTX 650 නම් ඔයා මෙතන යන්න ඕනේ මේ 16 කියන series කියන එකට යන්න ඕනේ. මෙතන මේ notebook කියලා තියෙන්නේ notebook පරිගණක වලට දාන drivers. මෙතන notebook කියලා ගහලා නැති ඒවා තමයි desktop. ඒවා. මෙතන ඔයාට මම මෙතන GeForce
600 සීරීස් කියන එක තෝරනවා. තෝරලා මෙතන ප්‍රොඩක්ට් කියන එකේ මෙතන ඔයාලට පැරලා තියෙනවා දැන් 6 මම මෙතනින් 650 තෝරනවා. GTA 650 ඊට පස්සේ වගේ ඔපරේටින් සිස්ටම් එක අහලා තියෙනවා. ඔයාලට දෙන්න පුළුවන් මම දෙනවා Windows 10 64 bit කියලා. ඊට පස්සේ මෙතන ඔයාලට ස්ටුඩියෝ ඩ්‍රයිවර්ස් ගේම් රෙඩි ඩ්‍රයිවර්ස් කියලා තියෙනවා. මෙතන ස්ටුඩියෝ ඩ්‍රයිවර්ස් මේ සපෝට් කරන්නේ ග්‍රැෆික් ඩිසයිනර්ස්ලාට ඒ කියන්නේ ග්‍රැෆික් ඩිසයින් සොෆ්ට්වෙයාර් වලට තමයි ගොඩක් ස්ටුඩියෝ ඩ්‍රයිවර්ස් සපෝට් කරනවා. ගේම් රෙඩි ඒවා ගේමර්ස්ලාට තමයි සපෝට් කරන්නේ. මම මෙතන ගේම් රෙඩි කියන එක දෙනවා. ඊට පස්සේ ලැන්ග්වේජ් එක ඉංග්‍රීසිම තියාගෙන ඔයා සර්ච් කියන එක දෙන්න. මෙතන ඔයාට දැන් වැටෙනවා ලීස්ට්ම ඒ කියන්නේ අන්තිමටම අප්ඩේට් වෙලා තියෙන ඩ්‍රයිවර් එක. මේක වෙනවා MB 720ක්. මෙතනින් ඩවුන්ලෝඩ් කියන එක දුන්නාම යාට එකක් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. තව දෙයක් කියන්න ඕනේ. ඔයා ඩවුන්ලෝඩ් මෙතනින් ඩවුන්ලෝඩ් කරපුවාම දෙකම ඩවුන්ලෝඩ් වෙනවා කිසිම ප්‍රශ්නයක් නැතුව. ඊට පස්සේ ඩ්‍රයිවර්ස් ඉන්ස්ටෝල් කරන්න යද්දී ඉන්ස්ටෝල් කරන එක ගැන සම්පූර්ණ වීඩියෝ එකක් ගන්න අමාරුයි. මොකද කියනවනම් ඩ්‍රයිවර්ස් ග්‍රැෆික් කාඩ් එකෙන් ග්‍රැෆික් කාඩ් එකට ඩ්‍රයිවර්ස් වෙනස් වෙනවා. ඉන්ස්ටෝල් කරන විදිය වෙනස් වෙනවා. ඩ්‍රයිවර්ස් ඉන්ස්ටෝල් කරන විදිය වෙනස් වෙනවා. ඒකින් හින්දා ඔයාගේ ග්‍රැෆික් කාඩ් එකේ මොඩල් එක අනුව YouTube එකේ සර්ච් කරන්න. එතකොට ඉන්ස්ටෝලින් කියලා සර්ච් කරන්න. එතකොට ඔයාට ඒක ඉන්ස්ටෝල් කරන විදිය දැනගන්න පුළුවන්. එහෙනම් අදට වීඩියෝ එක මෙච්චරයි. මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට ගාවට ගන්න පුළුවන්. යට bell icon එක all දාලා තියාගත්තොත්